මං අද මේ වීඩියෝ එකේ පොඩි වීඩියෝ එකක් ගෙනාවේ. මේ වීඩියෝ මං ඔයාලට කියලා දෙන්නේ කොහොමද Facebook application එක ඩාර්ක් මෝඩ් දාගන්නේ කියලා. ගොඩක් කට්ටිය මේක දන්නවා. දන්නේ නැති කට්ටියත් ඉන්නවා. දන්නේ නැති කට්ටිය එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉන්න හින්දා මං වීඩියෝ එක ගෙනාවා. එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ ඉන්ට්‍රෝ එකෙන් යන් අපේ වීඩියෝ එකට. මේ වීඩියෝ බලන්න එකතු ඔයාලව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා SLR Navya YouTube channel එකෙන් කියන තවත් ඒ ටෙක් වීඩියෝ එකකට. මං අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ මම අපේ Facebook application එකට කොහොමද ඩාර්ක් මෝඩ් දාගන්නේ කියලා. එහෙනම් අපි බලමු කොහොමද ඒක සිදු කරන්නේ කියලා. මං හිතනවා ඔයාලට මේ වෙද්දි Facebook application එක ඉන්ස්ටෝල් කරලා ඇති කියලා. එහෙනම් දැන් ඔයා Play Store application එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ අයිනේ තියෙන ඉරි කෑල්ල ටච් කරන්න ඕනේ. අයිනේ තියෙන ඉරි කෑල්ල ටච් කරලා ඔයා මේ setting and privacy කියලා තියෙන එකට යන්න ඕනේ. setting and privacy කියලා තියෙන එකේ ඔයා setting වලට යන්න ඕනේ. setting වලින් ඔයාට මේ පල්ලෙහාට ගියාට පස්සේ ඇති ඩාර්ක් මෝඩ් කියලා එක. ඔයා ඒකට යන්න ඕනේ. ඒකට ගිහිල්ලා මේ ඔන් කියලා තියෙන එකට ඔයා ටච් කරන්න ඕනේ. ඒක ටච් කරාට පස්සේ ඔයාගේ Facebook එකට ඩාර්ක් මෝඩ් ඇඩ් වෙලා ඇති. දැක්කද? ඔයාගේ Facebook එකට ඩාර්ක් මෝඩ් ඇඩ් වෙලා. මේ වීඩියෝ එක එච්චර දිගුත් නෑ. ඒක නිසා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න SLRN Navya YouTube channel එක subscribe කරගන්න. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න තවත් දවසක මේ වගේ එඩියුකේෂන් ටෙක් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.